හායි අද මම ඇවිත් ඉන්නේ හන්තානි ඉන්ටර්නැෂනල් බර්ඩ් පාක් එකේ බර්ඩ් ෆීඩින් ඒරියා එකට. පාක් එකට ඇතුල් වීමේ ගාස්තුවට අමතරව මෙතනදී තවත් රුපියල් 100ක් දීලා ටිකට් එකක් ගන්න ඕන. ඒ වගේම රුපියල් 100ක් දීලා කුරුළු කෑම එකක් ගන්නත් ඕන. මාස්ක් කණ්ණාඩි එහෙම අයින් කරලා යන්න ඕන. මොකද කුරුල්ලෝ ඒව අදිනවා. මම නැත්තට මුලින් ටිකක් බයෙන් තමයි ගියේ. මොකද කුරුල්ලෝ මේ දැල්ල ලෙලිලා හයියෙන් කෑ ගගා තමයි හිටියේ අපි එද්දි. කුරුළු කෑම අත් දෙකටම ගන්න කියලා තමයි මම කියන්නේ. මෙතන ලොකු ගිරව් වගේම චූටි ගිරවුත් ඉන්නවා. ඉතින් මම කෝකටත් අත් දිග ෂර්ට් එකක් තමයි අදන් ගියේ. ලොකුවට පෙවුනට පොඩ්ඩක්වත් බර නැහැ. මෙයාලා අතේ බෙල්ලේම වහනවා. ෂර්ට් එකේ බොත්තනුත් කන්න හැදුවා. මොකද එයාලා කන කෑම වලට ඒක සමාන නිසා වෙන්නේ නැති. හැබැයි අපිව නම් කපා කන්නේ නැහැ. එයාලගේ ස්ටාෆ් මෙම්බර් කෙනෙකුත් ඇතුලෙන් ඉන්නවා. ඇත්තටම හරි අපූර්ව අත්දැකීමක්. හන්තාන බර්ඩ් පාක් එකට යනවා නම් ඔයාලත් අනිවාර්යයෙන්ම try කරලා බලන්න.